මේ තියෙන්නේ වීඩියෝ කරන අයට ෆ්ලොකෝමෝ බ්‍රෑන්ඩ් එකේ කොම්බෝ පැක් එකක්. මේකේ අපිට ට්‍රයිපෝඩ් එකක්, රීචාර්ජබල් ලයිට් එකක්, ක්වොලිටි මයික් එකක් වගේම Bluetooth remote එකකුත් තියෙනවා. ඉතින් බොක්ස් එක ඕපන් කරපු ගමන් අපේ කොම්බෝ පැක් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මුලින්ම ට්‍රයිපෝඩ් එකත් මෙන්න මේ විදිහට ස්ටෑන්ඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ ෆෝන් හෝල්ඩර් එක මේක මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ රීචාර්ජබල් ලයිට් එක. මේක මෝඩ් ගොඩක් තියෙනවා. ඉතින් මං ඉස්සරහට පෙන්නන්නම්. ඒකත් මේ විදිහට ඔයාලට ෆික්ස් කරගන්න පුළුවන්. අන්තිමට තියෙන්නේ මයික් එක. මේකත් ගොඩක් ක්වොලිටි මයික් එකක්. ඉතින් ඊළඟට තියෙන්නේ අපිට සීල් පැක් එක හම්බෙන මේකේ Bluetooth remote එක. මේකේ ලයිට් එක ගැන කියනවා නම් මේක බැටරි දාලා නෙවෙයි යූස් කරන් තියෙන්නේ, චාර්ජ් කරලා තමයි යූස් කරන් තියෙන්නේ. ඒ කියන්නේ රීචාර්ජබල් ලයිට් එකක්. ලයිට් වලින් බැලුවොත් මං ඔයාලට ඉස්සෙල්ලත් කිව්වනේ මේකේ මෝඩ් ගොඩක් තියෙනවා කියලා. Yellow, white, natural කියන ලයිට් මෝඩ් තුනම තියෙනවා. ඒවෙත් ඒ තුනේම ඉන්ඩිකේට් මෝඩ් එකක් තියෙනවා. මං මේ පෙන්නන මෝඩ් එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට කොකෝ පේමන්ට් හරහා ගෙවන්න ගන්නත් පුළුවන්. ප්‍රයිස් එක අපි පහළ දාලා තියෙනවා. ඉතින් ඕන අය ඉක්මන් කරලා WhatsApp message එකක් දාන්න.